සාමාන්‍යයෙන් එක හිතක් මැද්දෙම නහින මිනිස්සු දුර්වලයි කියලා හිතෙන්නේ. හැබැයි ඒගොල්ලෝ දුර්වල නෑ. ඒගොල්ලෝ හරි දුර්ලභයි. මොකද මේ එහෙම මිනිස්සෙක් ලේසියට අපිට හම්බ වෙන්නේ නෑනේ. නේ පැහැදිලිද? සාමාන්‍යයෙන් එහෙම මිනිස්සු හරි අඩුයි හොයාගන්න. එක හිතක් මැද්දෙම ඉන්න මිනිස්සු. දැන් හැබැයි මෙහෙම එකක් තියෙනවා. අපි ඒ හිත මැද්දෙම තමයි ඉන්නේ, එයාමයි, එයා තමයි ලෝකේ කියලා දැනගත්තම අපිට ඒක පාඩුයි. ඇයි ඒ? අපේ දුර්වලකම දැනගත්තට පස්සේ ඒකෙන් අයුතු ප්‍රයෝජන ගන්නවා මේ සම. මොකද එහෙම හිතක් මේ ජෙනරේෂන් එක ඇතුලේ හොයා ගන්නවා කියන එක මාර අමාරු දෙයක්. ඒත් අපි පෙන්නන්න හොඳ නෑ කවදාවත්. ඒ මම යන්නේ නැහැ ඔයා මොනවා කරත් කියන එක පෙන්නන්න ගියොත් එහෙම ඒ නිසාම අපිට ගොඩාක් දුක් විඳින්න වෙනවා. හැබැයි එහෙම දුර්ලභ මනුස්සයෙක්ට ආදරේ හිතෙන්න මාර පිනක් තියෙනවා.